ජීවිතේ සුබ වෙන්න නම් චුට්ටක්වත් ඔබේ ජීවිතේ පරණ වෙන්න දෙන්න එපා. අහිතවත්කම් පරණ වෙවි පල් වෙන්න දෙන්න එපා. ඒවා හිතින් අත්හරින්න. හිත සැහැල්ලු කරගෙන අලුත් වෙන්න. හිතවත්කම් පරණ වෙන්න දෙන්න එපා. තව තවත් මිත්‍රශීලීව නුවණින් යුක්තව හිතවත්කම් අලුත් කරගන්න. ඔබේ දුර්වලතා, පව්, අකුසල් තව තව පරණ වෙන්න දෙන්න එපා. ඒවා අයින් කරලා අලුත් වෙන්න. ඔබේ මනුස්සකම්, පින් කුසල් පොඩ්ඩක්වත් පරණ වෙන්න දෙන්න එපා. ඒවා තව තවත් අලුත් කරගන්න. ඔව්. පරණ වෙන්න එපා. සත්පුරුෂ ඇසුරේ ඔබ අලුත් වෙන්න. ඔබේ ජීවිතේ ඇත්තෙන්ම සුබ වේවි. ඔබට සුබ ජීවිතයක් ඇති කරගන්න වාසනාව ලැබේවා..